ආයිබෝන් කිව්වා මචල්ලට. එහෙමනම් ලෑස්ති වෙලා මදුවා එක්ක මීම්ස් ආතල් බලන්න. 2025 ජනවාරි මාසේ කන්ටේනර් 323ක් එළියට දැම්මනම් ඒ කන්ටේනර් 323 දාපු මහමොලකරු තමයි එන දැන් අහුවෙන අල්ලන කුඩු වලයි විසමන්ත්‍ර වලයි ආයුධ වලයි වගකීම ගන්නවා. කන්ටේනර් සම්බන්ධ ගැටලුව මතුවුනහම ජනාධිපතිවරයා තමන්ගේ අමාත්‍යාංශයටයි කස්ටම් එකයි දී. ජනාධිපතිවරයා අදාළ විමර්ශනයට කමිටුවක් පත් කරා. ඒ විතරක් නෙමෙයි ඒකට CID දැන් විමර්ශනයක් සිද්ධ වෙනවා. මේ විමර්ශන අවසන් වෙලා මේකට නීතිය ක්‍රියාත්මක වෙනකන් නටන වතුරින් නටන වතුර නටකන් ඉන්න කකුලුවට වගේ ඔය නටනටා ඉන්න පුළුවන් විපක්ෂයට. මේගොල්ලන්ගේ පරණ ලොක්කා මහා බැංකුව කඩලා මොකද කරේ? නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා මහා බැංකුව කැඩුවද? මම කිව්වනේ කැඩුවා කියලා නැද්ද? ඕනෑ කියලා කියන්නේ. කැඩුවා නැහැ. සොච්චම් දෙයකට රිමාන්ඩ් කරන්න නැතුව ඒ පරීක්ෂණ ආරම්භ කරන්න. පරීක්ෂණ ආරම්භ වෙලා තියෙන්නේ. කලබල වෙන්න එපා. වික්‍රමසිංහ මහත්තයා මහේන්ද්‍රන්ව යවුවා. ඔබතුමන්ලා ඇහුවම කිව්වා එයා මගුලේ ගියා. තාම හනිමූන් වෙන්නේ නැති. ගේන්න විදිහක් නැහැ. උදාරපණ නීතියට අහු වෙන්නේ නැහැ. අල්ලන නීතිමය බාධාවක් තියෙනවා. ඒක විසඳගෙන අල්ලනවා. මේ ආණ්ඩුව ඡන්දයක් ගැන යම් බයක ඉන්නවා ඇති. ආණ්ඩුව හිතනවා විපක්ෂයේ ඡන්දෙට බය කියලා. මේ ආණ්ඩුව ඡන්දෙට බයයි කියලා අපි දන්නවා. මහ ඡන්දෙදී 61.56ක් ගත්ත ආණ්ඩුව පළාත් පාලන මැතිවරණයේදී ගත්තේ 143යි. ඉලක්කමක් විදියට 23 ලක්ෂයක ඡන්දපදනමක් ආණ්ඩුවෙන් ගැලවිලා එළියට විසික් වෙලා තියෙන්නේ. ඊට පස්සේ තවත් මාස කිහිපයක් ගත වෙලා තියෙනවා. පළාත් සභා මැතිවරණයට ඉක්මනින් යමු. අපි ගිහිල්ලා බලමු ජනපදනම තියෙන කාලඟද කියලා. Oh my god! මගේ ගේ ගිනි අරක තියලා කූඩුවෙත් දැම්මා. සන්තෝෂයි ඇති. නීතියේ සාධාරණත්වය මට ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. එච්චර තමයි. නෑ මොකක් වුණත් මට කමන්නේ නෑ. මං ජීවිතේ ලබන්න පුළුවන් ලොකුම අත්දැකීම ලැබුවා. ඒක මං හිතනවා මට හයියක් වෙයි දේශපාලන ඉදිරියට කරන්න කියලා. ලිව්වා. ඒකත් කරා. කතරගම ගෙදර මගේ නෙවෙයි. ගෝඨාභයගෙන් Facebook සටහනක්. අනුරාධ හෙරත්ගේ සටහන. කතරගම මැණික්ගඟ අසවඩ එකී ගොඩනැගිල්ල තමාට අයත් දේපලක් නොවන බවත් කතරගම ප්‍රදේශයේ කිසිදු ගොඩනැගිල්ලක් ඉදි කිරීමට හෝ පවත්වාගෙන යාමට තමාට කිසිදු අවස්ථාවක් හෝ හේතුවක් උමනාවක් නොතිබූ බව තමයි හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා Facebook සටහනක් දක්වමින් එලෙස සඳහන් කර තිබෙන්නේ. පක්ෂ මල්වානේ ඒත් මම නෙමෙයි. ඊට පස්සේ S රාජපක්ෂ ශශීන්ද්‍ර ඒත් මම නෙමෙයි. N රාජපක්ෂ ඒත් මම නෙමෙයි. ලැම්බෝගිනි ඊට පස්සේ ඩී රාජපක්ෂ නැත්නම් දේසි ආච්චි මැණික් මල්ල ඒකත් මගේ නෙමෙයි. ඊට පස්සේ ආර් රාජපක්ෂ රොකට් එක ඒකත් මගේ නෙමෙයි. ඒක තමයි ඒ කවුරුත් ඒගොල්ලන්ගේ නෙමෙයි. බලනකොට ඒගොල්ලෝ කවුරුත් ඒගොල්ලන්ගේ නෙමෙයි. ඊට පස්සේ කියයි දන්නේ ඩී රාජපක්ෂ එයා හඳුරන්නෙත් නැහැ කියයි දන්නේ නැහැ. මාලිමාවෝ අතුරුදහන් වූ වෙති කියලා එකම මාලිමා අධ්‍යක්ෂවරයෙක් කරන්න නැතුව බද්ධිකම සම්පකාර ජයග්‍රහණය කරා. ඔබතුමා බොහොම නිදහසේ අර ඩබල් පොකට් ඇඳලා ෂෝට් ඇඳලා කළු සපත්තු දෙක දාගෙන සාමාන්‍ය ජනතාවට තහනම් වුණු රේල් පාර දෙකේ STF ලා දාගෙන උදේ පාන්දර සංචාරය කරනවා වගේ තරුණ තරුණියන්ටත් ඒ නිදහස ලබා දෙන්න. අවුරුදු 5 ඇතුළත කවදාවත් අපි බලාපොරොත්තු වෙන්නේ කකුලෙන් අදින්න. ඉතිකරු ජනාධිපතිතුමානි මෙන්න තුමනි අත් දෙක එකතු කරලා ඔබතුමාට කිව්වා අවුරුදු 5ම ඔබතුමා මේ රට කරගෙන යන්න. බාර් එක රෑ 10 වෙනකන් ඇරලා දෙපැත්තේ ට්‍රැෆික් බයික් දෙක නතර කරලා තියන්න එපා. තානායම රෑ 9 මාර 10 වෙනකන් 10 මාර 11 වෙනකන් ඇරලා තානායම දෙපැත්තේ ට්‍රැෆික් බයික් දෙක තියලා තියන්න එපා. මහා මාධ්‍යයට මා ගෞරවයෙන් ආරාධනය කරමින් සියලු කංකාරුවන්ගේ ආරාධන මත මා මේ ස්ථානට වැඩම කරන පෙමිත ජනක මහත්තයා වෙනුවෙන් අපි ජීවත් වෙනවා. හර්ෂද සිල්වා මහත්තයලා අමාරුවෙන් ගෙනාපු 1990 වැඩසටහන විලිලැජ්ජ නැතු තමන්ගේ පක්ෂයේ වර්ණය රතු පාට ආලේපනය කරලා අයිතිය තමන් පැහැර ගන්න හදනවා අනුන්ගේ දරුවන්ට උප්පැන්න දෙන්න හදනවා. ඕකට මම කියන්නේ සුවසැරිය න්‍යායය. දැන් පිටකොටුවේ බස් නැවතුම් පොලේ මෙයාලා තින්ද ගන්නවා. ඉතිහාසයේ පළමු වතාවට බස් නැවතුම් පොල නවීකරණය කරනු ලබයි. මේවා මේ පෞසිලා ඉන්න කාලෙත් මේවා හැදුවා. උතුරේ පොල් ත්‍රිකෝණය ආරම්භයි. උතුරේ පොල් ත්‍රිකෝණය පහුගිය ආන් වෙලාවේ රමේෂ් පදිරණලා ගිහිල්ලා ආරම්භ කළේ. මේගොල්ලෝ ආය ආපහු ආපහු අනුගාමීන්ට උත්පන්න දෙන්න. True.
තිබුණ නාවික හමුදාපතිවරයෙක් නිදහස් වෙලා තියෙනවා. අපි එක පැත්තකින් සතුටු වෙනවා. තවදුරටත් අපේ රටේ අධිකරණ පද්ධතිය ස්වාධීනව කටයුතු කරනවා කියන කාරණය තහවුරු වෙනවා. ඒ වගේම අපි දැක්කා ඒ අප ඉල්ලුම් පත්‍රය සලකා බලද්දී පැහැදිලිවම පොලිසිය ක්‍රියා කරපු ආකාරය CID එක ක්‍රියා කරපු ආකාරය පිළිබඳව අද අපට රටට දැනගන්න තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ වගේ ජරා වැඩ කරන්න හොඳ නැහැ. හරි පහත් නින්දිත ක්‍රමවේදයකට මේ රටේ ආණ්ඩුව දේශපාලනික වශයෙන් ඩයස්පෝරාවේ හෝ වෙනත් කණ්ඩායමකගේ වමනාවට අද කටයුතු කරනවා. ඉතින් මේ වගේ පහත් බලු වැඩ කරන්න එපා කියන එක අපි ආණ්ඩුවට කියනවා. මං හිතන්නේ සෙව්වන්දි නාමල් ගැන මුකුත් කියලා නෑ මං හිතන්නේ. ඒක නිසා නාමල් කලබල වෙන්න ඕනේ නැහැ. ඒක නිසා ඊටමත් දක්ෂ ලෙස විමර්ශන කණ්ඩායම පොලිසිය ඒ අදාළ කරන විමර්ශනයන් කරයි. ඉතින් ඒ නිසා මම හිතන්නේ නාමල් ගැන මං දන්න විදිහට තාම මුකුත් කියලා නෑ. ඉතින් නාමල් කලබල වෙන්න ඕනේ නැහැ. ඉතින් නාමල්ගේ වැඩේ කරගෙන ගියා නම් අදී. යුද්ධය අවසන් වීමෙන් පස්සේ එදා මහින්ද රාජපක්ෂ ගරු ජනාධිපතිතුමාගේ ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම්තුමාගේ නායකත්වයෙන් ශ්‍රී ලංකා නාවික හමුදාව විශේෂයෙන්ම අවධානය යොමු කරපු ශේෂ්ත්‍රය තමයි මත්ද්‍රව්‍ය මර්ධනය. Wait a minute. Who are you? ගරු කතානායකතුමනි නිකන් යන්නේ නෑ. ඔහු ඉතාමත් බල ඔබ දන්නවා. නාකොටිකින් ඔබතුමාලගේ නියෝජ්‍ය ඇමතිවරයෙක්. ඉස්සරහ පුටුව බලන්න මගෙන් අහන්න එපා කවුද කියලා ලැජ්ජයි. පිටිපස්සට වෙලා වාඩි වෙලා ඉස්සරහ පුටුව තියාගෙන ඉස්සරහ වාඩි කරගෙන පස්සට වෙලා වාඩි වෙලා මගෙන් අහනවා කවුද කියලා. අයියෝ. ලැජ්ජයි. හරිද? ගරු කතානායකතුමනි මම මේ කියන්නේ ඒ මීගමුවේදී ඒ ගෙදර ගියාට පස්සේ නාකොටික් එකෙන් හිටපු පළාත් ඇමතිවරයෙක්ගේ ගෙදර ගිහිල්ලා කුඩු අල්ලන්නේ නිකන් නෙවෙයි. තොරතුරු හොඳට තියෙන්න ඕන. ගමේ කසිප්පු අල්ලන සිරිපාල ගෙදර පනින පොලිසිය ඕන තරම්. හැබැයි පළාත් ඇමතිවරයෙක්ගේ ගෙදරට පනින්න නම් සාධක තොරතුරු සත්‍ය සහිතව තිබෙන්න ඕන. ඒ නිසා තමයි නාකොටිකෙන් ගෙදර ගියේ. නාකොටිකෙන් ගෙදර ගිහලා ටික වෙලාවකදී මොකද වුනේ? හිටපු ජනාධිපතිවරයා ගුවන් යානෙන් ගිහිල්ලා බැස්සා ඒ ගෙදර. ගිහලා බැලලා බදාගත්තා. බදාගෙන පෙන්නපු සංඥාව මොකද්ද? නාකොටිකයකට දීපු සංඥාව තමයි අල්ලන්න එපා මේවා අපේ හවුල් බඩු කියලා. නෝ අපි එකට කරන බිස්නස් කියලා. දැන් එහෙම තමයි මැතිවරණ වේදිකාවේ කතා කරේ. ඒක තමයි ඉතිහාසය. හැබැයි අද තමුන්නාන්සලාගේ ආණ්ඩුවේ නියෝජ්‍ය ඇමතිවරු ඒගොල්ලෝ. තමුන්නාන්සලා කියන්නේ කුඩු වලට හවුල්ුණු, එතනෝල් ව්‍යාපාර වලට හවුල්ුණු, වංචනික කේව වලට හවුල්ුණු විශාල ප්‍රමාණයක් තමුන්නාන්සලාගේ ආණ්ඩුවේ ඇමතිවරු බවට පත් වෙලා තිබෙනවා, නියෝජ්‍ය ඇමතිවරු බවට පත් වෙලා. හැබැයි මේ රටේ මේ පවතින තත්ත්වයන් එක්ක රටේ ආර්ථිකය කඩාගෙන වැටෙද්දී අපි ආර්ථිකේ නග්ගලා දීපු අය විදියට වැටිච්ච ආර්ථිකේ ගොඩ නැගුවේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමත් අපිත් එකතු වෙලා. රටට ඩොලර් ටික ගෙනත් දුන්නේ අපි. සංචිත ටික හැදුවේ අපි. දේශගත ශ්‍රමිකයෝ විදේශ රටවලට යවලා ප්‍රේෂණ ගෙනල්ලා දුන්නේ අපි. අම්මගේ රෙද්ද රිදවන්නේ පලිගන්නේ ඇයි මොනෝටි ගාගම පලිගන්න අපිට අවශ්‍ය නැහැ. පෞගිය කාලේ හැම ප්‍රශ්නයකදීම සෙව්වන්දි තමයි විපක්ෂය මතක් කරන්නේ. සෙව්වන්නේ බලන්න යන්න පුළුවන් ඒගොල්ලන්ට ඕන කටුනායකට යන්න ඒක පිළිගන්නේ. නීතිඥවරයා අත්අඩංගුවට ගැනීම සඳහා නිවාස 3කට ගියත් ඔහු සොයා ගැනීමට හැකි නොවූ බවත් ඔහු අධිකරණය සහ පොලිසිය මගහරමින් සිටින බව තමයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා එලෙස ප්‍රකාශ කර තිබෙන්නේ. ගෙවල් 3කට ගියා කියලා කියනවා. හරි ගෙදරට ගියාද? නැත්නම් DIG තෙන්නකෝන් පොලිස්පති තෙන්නකෝන් වගේ වෙයි. මම කොහෙවත් ගියේ නෑ. මම හිටියේ මගේ ගෙදර. මම යනකොට ගෙදර ලයිට් කපලා, පැන්නේ තාප්පෙන්, ගිබ්බ දාලා ගේට්ටුවට, හිටියේ සාලේ, කෑවේ නූඩල්ස්, ලයිට් නෑ. නිදාගත්තේ මගේ කාමරේ. එච්චරයි. ඕගොල්ලෝ මේ තැන් වල නිලමගේ ගෙදරයි, පන්සල් වලයි, කෝවිල් වලයි බැලුවට මට කරන්න දෙයක් නෑ. Emotional damage. ඔබතුමා සඳහන් කළානේ මේ බැඳුම් කර වංචාව ගැන කියද්දී ඒ සම්බන්ධව මේ ආණ්ඩුව කෝ චෝදනා විතරයි තාම ක්‍රියාත්මක කළා නැහැ කියලා. හරි. ඒක දුර්වලකමක් නම් අපි ඒ සංවාදේ මේ ආණ්ඩු පැත්තෙන් අපි ඒ සංවාදයට උත්තර ගමු. ඒක වෙනම කතන්දරයක්. හැබැයි මේ මහ බැංකු බැඳුම් කර සිද්ධිය සම්බන්ධව ඔබතුමන්ලා සමගි ජන බලවේගයේ විදිහට පක්ෂය හිටියන යම් ස්ථාවරයක සජිත් ප්‍රේමදාස මහත්මයා අර යම් මේ සෞඛ්‍ය උපකරණ පරිත්‍යාග කිරීමකට ගිහිල්ලා ඒ උපකරණ ටික ළඟ තියන් කියනවා මේ මහ බැංකුව හොරකම කළේ නැත්තම් මේ වගේ උපකරණ අපිට රෝහල් කොච්චරකට දෙන්න පුළුවන්ද කියලා. මැයි දිනේ දවසේ තමන්ගේ පියතුමාගේ පිළිරුව ඉස්සරහට ගිහිල්ලා කියනවා මේ වංචනිකෙන් දූෂිතයින් එක්ක අපි ආයි යන්නේ නැහැ කියලා. එතකොට මහ බැංකු බැඳුම් කර සිද්ධිය පිළිබඳ ඔබතුමන්ලගේ නායකත්වය සහ පක්ෂය යම් තැනක හිටියා. අපි අහන්නේ ඒ තැන වෙනස් වෙලාද?